Kada dating kan ning aragena ayo orang galuk ning aragena amma war puri tayak gattina ඉතින් අපි මුලින්ම ආවා දැන් ඉන්නේ කොයිද වන්ගොල් ෆෙස් එකේ වන්ගොල් ෆෙස් කියලා ආවා දැන් අපි මෙතනින් බහැලා යන්න කලින් ඕගලන්ට පෙන්වන්න ඕනේ අද මට නිකි දුන්න තෑගි ගොඩක් හරිද මම මේගොල්ලන්ගේ ගේ ගාවට එනකොට මෙහෙම ගේට්ටු අරගන්නත් බෑ අතින් කටින් එල්ලගෙන ඉන්නවා පව් මේ පාරයි එනේ තෑගි ගොඩක් එල්ලන් ඉන්නවා මම ඉතින් පෙන්වන්නම් ගුණන් මට මොනවද නිකි දුන්නේ කියලා හරිද මුලින්ම මෙතන බොක්ස් එකක් තියෙනවා ඊට පස්සේ මල් බොකියක් එකක් තියෙනවා ඒ බොක්ස් එක පෙන්වුවොත් मम सामान्य मेलोकन अदूंगली हर गम अदीन आसम अदून तम कैमा की ओण देखा आस මගේ බැමේ මේ ෆෝන් එකේ බැක් කරේ පවා කැමරා තියෙන්නේ ඒක ඉතින් කී දන්නවා මේ ඉතින් මට හම්බුණා බැක් එකත් බැක් කවර් එකත් මම දැකලා මෙයා ආසවේ කියලා මට හිතුණා හින්දා මම ගත්ත එක ඔව් මගේ මං පොඩක් ඔය මං ඇඳුම් එහෙම ගන්න ගියාමත් පටගාලා කැමරා තිබ්බොත් මුලින්ම ගන්න කැමරා ඒක මට පේනනකො බැක් එක නෑගින් ආ මට ඉතින් හම්බුණා ලස්සන ලස්සන මෙන්න මෙහෙම බැක් එකක් අර ඇඳුම් දාන් යන නිකන් ඔය ට්‍රිප් එක එහෙම යද්දි नोटबुक තව දෙයක් තියෙනවා ඒක මොකක්ද කියලා තාම මම දන්නෙත් නෑ ඒක නිකේගෙම තමයි අපි අහන්නේ මොකක්ද කියලා ඔව් මේක chips chips
මොනවද ඔය ලියලා තියෙනවා මම එක එක ඒවා ලියුවා මොනවද හොයිටි ගෑරලා බලන්න ඕනේ ඒවා මෙව ගන්න පෙන්නනවා පෙන්නන්න එකක් පෙන්නන්න එකක් එකක් දෙකක් මොකද දන්නේ නැති මේ ගොම් එකක් ගත්තත් දන්නේ නැහැ එළියට මේ වගේව තියෙනවා එයාගේ චිත්‍ර හැකියාව ඔය තියෙන කටට බලා ගන්න පුළුවන් එයාගේ චිත්‍ර හැකියාව තව එකක් පෙන්නමු තව එකක් පෙන්නමු මොකද නම්ම දාන්න ඔක්කොම චිත්‍ර ලියනාඩෝ ඩා වින්චිත් පරාදයි මේව දැක්කහම අන්න පේනවා අදින විදිහ මේ දින ඉර මොකද ලියලා තියෙන්නේ You are my sunshine ඒ වගේම තියෙන්නේ ඉතින් ඊ අනිත් දෙක තමයි ලස්සනම ලස්සන එකක් ඒකනම් මට හම්බෙච්ච ලස්සනම එකක් මේ තියෙන්නේ මල් බුකියක් හැබැයි මේ මල් බුකියේ තියෙන්නේ මල් නෙමෙයි පෙන්වන්නකො තේනවද මොනවද තියෙන්නේ කියලා මං ගාව ඉස්සරදා මං ගාව මේ ජාතිය කාර් තියෙනවා මං ටිකක් කැමතියි මේව එකතු කරන්න නිකී එක දන්නවා මට ගියපාර බර්ත් එකකට ඔයගොල්ලෝ දැක්කත් දන්නේ හම්බුණා හොට් වීල් එකක් මේ මගේ වාහනේ වගේම හයිලක්ස් එකක් දැන් මේ පාරත් මං ආස ඕෆ් රෝඩ් වාහන ගොඩක් තියෙනවා මේ පාර එකක් නෙමෙයි ගොඩක් හොට් වීල් ගොඩක් තියෙනවා දැන් ගෙදර මං ඕවා දැන් लसन जीप तीयनवा कैप तीयनवा ඒක මම උඹලන්ට පස් දවසක ලයිව් එකකදී පෙන්නන්න. විකාර. ලස්සන ලස්සන මට කාර් ගොඩක් හම්බුණා. මම මේ ඔක්කොම බැලුවා දැන් මේ ඔක්කොම මේ ලස්සනට මීටර අදිබ්බා. මම ඔක්කොම ඇදලා ඇදලා කඩුවා දැන්. මේ බයික් දෙකක් දාගෙන ජීප් එකක් තියෙනවා. ඉතින් ওই දේවල් තමයි මට අද හම්බුනේ නිකී. ඉතින් ගොඩක් තෑගි මට හම්බුණා. ඉතින් මම අද රැට නිකීවත් එකක් යනවා ලස්සන යනකට. ළමයි මම ගිවවේ වැලන්ටයින්. ළමයි මම වැලන්ටයින් ගිවවේ එකක් වින් කරා. ඊයේ. ඉතින් ඕගොල්ලෝ දන්නවත් දන්නේ YouTube channel එකක් තියෙනවා travel with dimak කියලා ඔයගොල්ලෝ search කරලා බලන්න. ඒගොල්ලගේ videos මම කොහොමත් බලනවා. ඒ බලද්දි මම දැක giveaway එක කීයේ දැක්කේ. ඔව්. giveaway එකක් තියෙනවා. ඉතින් මම ඒක try කරා. ඇත්තටම ඉක්මනට ඒගොල්ලගේ giveaway එක ඉවර කරන්න කලින් ඉක්මනට try කරා. අපිට මොනවද දන්නවද හම්බුනේ? මොනවද හම්බුනේ අපිට? Port City එකේ ATV rider එකක් හම්බුණානේ. Port City එකේ ATV පදින්න chance එකක් අපිට හම්බුණා. බලමු අද වෙලා තිබ්බොත් අපි ඒකත් අද කරනවා තමයිද? ඒ කියන්නේ අපි අද හවස 4ට දෙතනට. ඔව්. ඔව් හවස 4ට යනවා අපිට මේ ගිහිල්ලා ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. මම යටින් අනිවාර්ය ලින්ක් එක දානවා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. මතක නැහැ මම ඇත්තට ප්‍රෙෂරේ දාන්නේ ඔව් වීඩියෝ එකකට ප්‍රෙෂරේ දාන්නේ ලැජ්ජ ඔන්න හැමදාම වගේ
අපි ice cream ගත්තා. දැන් මේ දෙක මම කන ගම. මම ගත්තේ strawberry එක. මෙයා වෙන මොකක් දෙකක් ගත්තා. දැන් දෙක මෙයා කනවා. බෑග් එක කැටෝක එකේ. Halo, yalu ne, jing apa jang mangol facing ngeliat awa, ne? Ngeliat villa, deng villa bah hari itu mah harus hatarai, deng apa itu hatara mart itu teri anu tino, misalnya port city kita apa yara giveaway ke wedding itu? Valentine giveaway kak queen kira ne, ke wedding tapi anu? Yaru ne port city kira, deka gan port deking giat apa sih balamu? Itu kan, apa jang payah bah kita tino ada Valentine dawas, Balna balna hai matana kapoe mokak tau lumu kan magidan hai mo lu bata gaga memang hans kara lalu bata gaga gana hai ini dia mata usma gana nah nah mangkiti mari nah hai bahala belu usma gana puluan nih tapi mamung tipsi belu ame hari api dan hai kahada sa puluan ma dimi lawak nah hai bagen ini ame hari phone nih timer mereka tila balu nah timer dan ban makin hai wahan nih kada tahan nuni kada inan be hari Anak one, two, three. Tapi dia pada pergi ya, bodoh. Bisa. Ini mama mama aku udah pasti start kerana, hah? Mari nih pak, hari itu, mari nonton ya, nah ayo kalian dekam bang ini, koi time ini pernah? Mama swimming karena. Mana sih pakin bagel lagi kan? Sih pakin. Bisa hatap kiri ya. Mana tiak kiri? Mama. Mama tuh. Oh, kenapa lebih kadal? Kok kadal? Ah, dengan kamera ini ngapi, enak. Port City kayak tuh dia nakut hambemu. Bye. Kapan? Kapan nih kian? Hei, mau video kian nanti kila, kapan? Kapan nih kian? Hantu mau video kian, Kalau nggak ada,
ඉතින් කැල්ලක් තියෙනව නේද? අපි යන්න යන්නේ. බයිට් එක වෙන්න. ගත්ත අලුත් වණ්ඩියක් සල්ලි සල්ලි කියලා බැගින් නෑ රෝද 4යි. රෝද 4යි අලුත් වණ්ඩිය. Thank you.
මාන්සි කවුද රිදෙනව හොඳරම ඔව් මම පොන්චි හේස් දෙයක් දාගෙන dance කරෙත් ඉතින් කකුල් දෙකට මුත ගණන් අන්තික කෑවා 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 කාල නටද්දි එක වෙන මේකක් මේ දැන් නම් ගොඩක් නිදිමතයි දැන් වෙලාව 5:00 එක මාර්ට් ළඟයි අපේ 1:17 එකටද නෑ 1:00 කාලට වගේ ඔව් එකට ලං වෙලා කොමරි ඒ වගේ වෙලාවට ආවේ දැන් 1:20යි දැන් නිකී ගේ ගාව ඉන්නේ. ඉතින් එහෙම තමයි වැලන්ටයින් ඉවරුනේ. අද දැන් වැලන්ටයින් නෙමෙයි දැන් අද 15 වෙනිදා. ඉතින් වැලන්ටයින් දවස ඔහොම තමයි ගෙවුනේ. ලස්සනට ගෙවුණා. ඉතින් හැපනින් තිබ්බ දවසක්. එහෙම තමයි අපේ වැලන්ටයින් දවස ගෙවුනේ. අපේ වැලන්ටයින් දවසේ ඒගොල්ලන් අපේ ලව් ස්ටෝරි එක ආයෙල්ලලා තිබ්බා වැලන්ටයින් දවසට. අපි එක වෙන ස්පෙෂල් දවසක ගේන්නම් අනිවාර්යෙන් ඕගොල්ලන්ට. මට ගේන්නම් ඒක ටිකක් කරන්න අමාරු වීඩියෝ එකක් එක පොඩ්ඩක්. ඒ හින්දා මේ වීඩියෝ එක ළඟදිම ගේන්න. අපිට හොද්දම වෙලාව ලව් ස්ටෝරි කියන හොද්දම වෙලාව වෙනකන් ඉඳලා අපි කියනවා කියලා. මේ වීඩියෝ එක බලපු හැමෝටම thank you. ට්‍රැවල් විත් දිමාව අනිවාර්යෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක ඕගොල්ලෝ අනිවාර්යෙන් බලන්න අපේ ආද දවල් කරපු ඒක තියෙන්නේ අපේ දෙන්නගේ අර බයික් පදින වීඩියෝ එක තියෙන්නේ. ट्रैवल विद दिमा यूट्यूब चैनल के एक लिंक का पल्ले दाला तीनों अनिवार्य ये चैनल के ही ला ये वीडियो का अनिवार्य बनना एक अत सुपरी वीडियो का इतने ना आपका सब्सक्राइब करना आपे चैनल के डालो इतना
subscribe කරලා bell icon එකත් click කරලා ඕගොල්ලන්ට කැමති දේ comment කරන්න like කරන්න share කරන්න අපේ Facebook page එකටත් ගිහිල්ලා like එකක් දාන්න අපේ donna nikki කියලා Facebook page එක තියෙනවා අලුතෙන් හැදුවේ එක අපේ ලස්සන ලස්සන අපි photos ගහන්නේ ඔක්කොම අපි එකට දානවා ඉතින් ඒකත් like කරලා තියාගන්න ඒකෙන් එන message comment උත් අපි බලනවා ඔව් අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන ලයික් කරන කමෙන්ට් කරන කට්ටියක් ඉන්නවා ඔයගොල්ලෝ හැමෝටම අපි ආදරෙයි thank you හැමෝටම එහෙනම් bye අලුත් වීඩියෝකින් එන්නම් bye